ඔන්න අදත් පිළිගන්නවා CCTech channel එකට මගේ යාළුවෝ හැමෝම. ඔන්න මම දැන් ටික දවසකට පස්සේ තමයි ටෙක් වීඩියෝ එකක් අරගෙන ඉන්නේ මගේ channel එක හරහා. ඔන්න අද අපි මේ වීඩියෝ එකකින් ගේන්න බලාපොරොත්තු වෙන්නේ වීඩියෝ ක්‍රියේටර්ස්ලට තමන්ගේ ෆෝන් එකෙන්ම වීඩියෝ එඩිට් කරන්න පුළුවන් පොඩි ඇප්ලිකේෂන් එකක් ගැන. මේක ෆ්‍රී දෙන ඇප්ලිකේෂන් එකක්. ඒ වගේම watermarks මොකුත් ඇඩ් වෙන්නේ නැහැ ඒක එක්ස්පෝර්ට් කරාට පස්සේ. අපි මේක Play Store එකකින් අපිට ඩවුන්ලෝඩ් කරගැනීමේ හැකියාව තියෙනවා MB 80ක් පමණ තමයි වෙන්නේ. මේකේ නම වීඩියෝ ගුරු හෙවත් වීඩියෝ මේකර්. අපි මේ ඇප් එක ඇතුළට ගිහිල්ලා බලමු මේකේ මොනවද තියෙන්නේ කියලා. ඇප් එක ඕපන් කරාම මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙතන තියෙනවා new project කියලා. ඊට පස්සේ මෙතන යටින් තියෙනවා ඒගොල්ලෝගේ sample videos තුනක්. ඒව තුන බලලා අපිට මූලික දැනුමක් ලබා ගන්න පුළුවන් කොහොමද මේකෙන් edit වෙන්නේ කියලා. මම දැන් new project කියන එකට ගිහිල්ලා වීඩියෝ එකක් select කරනවා. ඔයාලට කැමති ඔයාලට ඕන වීඩියෝ එක මෙතනින් select කරලා photos උනත් පුළුවන්. දෙකම උනත් මෙතන all කියන බටන් එකකින් පුළුවන්. මම වීඩියෝ එක ගත්තා. ඊට පස්සේ ඔන්න මම මේ විදිහට වීඩියෝ එක application එකට ඇතුළට දාගත්තා. ඊට පස්සේ අපි කතා කරමු මෙතන තියෙන tools ගැන. ඉස්සෙල්ම තියෙනවා tools ගොඩක් තියෙනවා. ඉස්සෙල්ම තියෙන්නේ BG කියලා tool එකක. ඒකට ගියාම වීඩියෝ එකේ frame එක අපිට මේ size කරගන්න පුළුවන්. Instagram, TikTok, YouTube, Facebook, Twitter සහ අපිට customize කරලා තියෙන size වලට. ඊට පස්සේ frame එකට color එකක් දාන්න පුළුවන් මේ විදිහට. ඊට පස්සේ තියෙන එකෙන් අපිට frame එක වෙනුවට photo එකක් add කරන්න පුළුවන්. ඒ photo එක blur කරන්නත් පුළුවන් අපිට අවශ්‍ය ප්‍රමාණයට. ඊට පස්සේ music තියෙනවා. music එකේ ඒගොල්ලෝගේ sound tracks තියෙනවා මෙතන. ඒ වගේම අපේ phone එකේ තියෙන music tracks ටිකත් මේකට add කිරීමේ හැකියාවක් තියෙනවා. ඊට පස්සේ effects ගොඩක් තියෙනවා. ඒවා අපිට අවශ්‍ය විදිහට add කරගන්න පුළුවන්. ඊපස්සේ මෙතනින් record කියන අපේ voice record එකක් දාන්න පුළුවන් මේ වීඩියෝ එකට add කරන්න පුළුවන්. ඊට පස්සේ තියෙන text එකේ අපිට අවශ්‍ය දේ type කරලා මේ ආකාරයට ඒකට font එක වෙනස් කරන්න පුළුවන් ඒකේ. ඊට පස්සේ free fonts download කරන්නත් පුළුවන්. ඒ font text එකේ color එක වෙනස් කරන්නත් පුළුවන්. label එකක් add කරන්නත් පුළුවන්. label එකේ color එක වෙනස් කරන්නත් පුළුවන්. ඒක opacity එක හදන්නත් පුළුවන්. border එකත් ඒ විදිහමයි. shadow එකත් අපිට blur කරන්න පුළුවන්. shadow එකට color එකක් දෙන්නත් පුළුවන්. ඊට පස්සේ text එකට animation එකක් දෙන්න පුළුවන් මේ විදිහට. PC software වල වගේම in animation එකක්, out animation එකක්, loop animation එකක්. ඊට පස්සේ ඒවා text එක අපිට adjust කරන්න පුළුවන්. character size space එකයි, line එකයි, opacity එකයි. ඊපස්සේ අපි delete කරන්න පුළුවන්, copy කරන්න පුළුවන්. sticker අපිට මෙතනින් අපේ phone එකේ තියෙන stickers, ඒ කියන්නේ photos sticker විදිහට මෙතන පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම emojis භාවිත කරන්නත් පුළුවන්. ඊට පස්සේ ඒවා opacity එක adjust කරන්නත් පුළුවන්. trim අනවශ්‍ය කොටත් කපා ඉවත් කිරීම. ඒක තමයි trim. ඊළඟට අපි කතා කරනවා මේක effects කියන tool එක ගැන. effects එකෙන් මෙහෙම glitch කරන්න පුළුවන්. එක දිගට tap කරගෙන ඉන්නකොට. මේක effects ගොඩක් තියෙනවා. සමහර ඒවා premium account වලට විතරයි recommend වෙන්නේ. ඊට පස්සේ filters කියන අපි දන්නවනේ. මේ ආකාරයට ඒක black and white. ඊට පස්සේ ඒක adjust කරන්නත් පුළුවන්. ඒක විශේෂත්වයක් filters adjust කරන්න හැකියාව තියෙන එක. මේ ආකාරයට වෙනස් කරන්න පුළුවන් අපිට. ඊට පස්සේ කතා කරනවා අපි මේකේ තියෙන speed කියන එක ගැන. එක හැමෝම දන්න එකක්. speed කියන එකෙන් පස්සේ අපි කතා කරනවා crop කියන එක ගැන. crop කියන එක අපිට අදාළ ප්‍රමාණයට මෙහෙම crop කරලා adjust කරගන්න පුළුවන්. ඒක අපි එහෙම දමනවා. ඊට පස්සේ අනවශ්‍ය ඒවා මෙහෙම වහන්න පුළුවන්. ඒක intensity එක අපිට හදන්න පුළුවන්. shape එකක් විදියට ඒක හදා ගන්නත් පුළුවන්. ඊට පස්සේ තියෙන්නේ rotate.
වොලියුම් එක 200ක් වැඩි කරන්න පුළුවන්. ඒ විදිහට ඊපස්සේ රොටේට් කරන්න තියෙන්නේ මේ විදිහට. ඕන විදිහකට රොටේට් කරන්න පුළුවන්. ෆ්ලිප් එක අපි හැමෝම දන්නවනේ. එහා පැත්ත ගහන එක. අනිත් පැත්ත ගහන එක. එපමණයි තියෙන tools. මේවා asset ගොඩක් options තියෙනවා. ඒක ගොඩක් වටිනවා. ඊට පස්සේ මේක මෙහෙම අතර තියෙනවා හිමි චූටි කොටස් පාව එඩිට් කරගන්න හැකියාව තියෙනවා. මේක උඩ ක්ලික් මේ ටැප් කරාම මේ විදිහට එතනිනුත් options එනවා. රිවර්ස් කිරීමේ හැකියාවක් තියෙනවා. audio track එකත් දැයවොත් අපිට එඩිට් කිරීමේ හැකියාවක් තියෙනවා. ඊට පස්සේ අපිට තියෙන්නේ මෙතනින් මෙතනින් ඔයාලට ප්‍රශ්නයක් තියෙනවා නම් මෙතන ෆොටෝ එකත් එක්ක මේ බලන්න ඒක පොඩි ඇනිමේෂන් එකක් වගේ එකක් එක්ක මෙතන තියෙනවා අන්තිමට එක්ස්පෝර්ට් කරන එක රිසොලූෂන් එකයි ෆ්‍රේම් රේට් එක අපිට වෙනස් කරගන්න පුළුවන් 4K වලට හා 2K වලට මේක සපෝට් කරන බවත් කියන්න ඕන. ඔන්න ඉතින් අද ගෙනාවේ මේ වීඩියෝ මේකර් කියන ඇප්ලිකේෂන් එකේ පොඩි දල අවබෝධයක් ගන්න tools ගැන පැහැදිලි කිරීමක් තමයි මේ වීඩියෝ එකකින් ගෙනාවේ. මේ වීඩියෝ එක හොඳට ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න, ඒ වගේම අමතක නොකර subscribe කරන්න. මේකම ටෙක් වීඩියෝ එකකින් ළඟදී හමු වෙමු. සුබ දවසක්.